Hello guys, ඔන්න ඉතින් අදත් ආවා දෙවෙනි ගේම් ප්ලේ එක අරගෙන. අදත් ඉතින් සුපිරි ගේම් එකක් ගෙනත් තියෙන්නේ. ඉතින් කට්ටිය ගොඩක්ම කැමති ගේම් එකක්. මොකද්ද කිව්වොත් Shadow of the Tomb Raider. ඉතින් Tomb Raider game වල අන්තිමේටම ආපු ගේම් එක තමයි මේ තියෙන්නේ. 2019 රිලීස් වෙච්ච ඒ කාලේ මිනිස්සු පිස්සු වටපු සුපිරිම ගේම් එකක්. හරිද? දැනටත් මේ ගේම් එකට මාරම කැමති කට්ටිය. ඉතින් අපි අද මුල ඉඳලා සම්පූර්ණයෙන්ම ප්ලේ කරලා බලමු. හරිද? මාත් මේ ගොඩක් ආසයි මේ Tomb Raider game වලට. ඊට පස්සේ Tomb Raider 2013 ආව ගේම් එකක්. කියන්න දෙයක් නෑ, සුපිරිම කතාවක් තියෙන සුපිරිම ගේම් එකක්. මේකත් අනිවාර්යෙන් ප්ලේ කරමු. අපි ඉස්සෙල්ලා මේක ප්ලේ කරලා බලමු. හරිද? ඉතින් මං චුට්ටක් චුට්ටක් මේ ගැන දන්නවා. මේ ගේම් එක නම් මං කලින් ප්ලේ කරලා නෑ. අපි අනිවාර්යෙන් ප්ලේ කරලා බලමු. මුලින්ම ඉතින් මේ කැරක්ටර් එක ලාරා ක්‍රොෆ්ට්. ලාරා ක්‍රොෆ්ට් කියන්නේ යකඩ ගැහැරියක්. ඉතින් ඒක කියන්න ඕනේ. මොකද කියනවා නම් ඉතින් මේ ලාරා කියන්නේ ඒක ඉතින් කියනවට වැඩිය අපි ප්ලේ කරලා බලමු. දවස් දෙකකට පස්සේ ප්ලේන් එකක් කඩන් වැටුණා. අදත් මේක වැදුනා අතේ. හැමදාම වදිනවා. කමක් නෑ. පටන් ගමු. ඉතින් ඊජිප්තු සීන් එකක් කියන්නේ මේ කතාවේ මං පොඩ්ඩක් පොඩ්ඩක් දන්නවා. හරිද? අපි ඊජිප්තු සීන් එකක් කියන්නේ ඒක බලමු. දැන් කොහොම හරි ලාරක්ක නම් සුපිරිය. හරි. මම මොකද්ද කිය කී සුපිරි ගේම් එකක්. හරිද? අනිවාර්යෙන් ඔයාලා ප්ලේ කරලා බලන්න. අපි පළවෙනිට පටන් ගමු. මං කලින් දැම්ම ගේම් ප්ලේ එකක්. ඔයාලා ඒ ගේම් ප්ලේ එක බලන්න ඇති කියලා මං හිතනවා. කට්ටියම ෂෙයා බාරක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ ගේම් එකේ තව ගේම් ප්ලේ එකක් ඕන නම් මේකට කොමෙන්ට් එකක් දාන්න. හරිද? අපි එහෙම කරලා බලමු. හරි. මේ ඉන්නේ ලාරා ක්‍රොෆ්ට්. මගේ යාළුවා තමයි ජොනතන්. මං ජොනතන් කියනනම් ජෝනා නම, මම නෑ, මං ජොනතන් කියන මට ලේසිය නම. මොකද මං දන්න පොඩි කොල්ලෙක් ඉන්නවා ජොනතන් කියලා. හරිද? ඉතින් වැඩේ ලේසිය එතකොට අපිට කරා කියන්න. හරි. අම්මට සිරි ලාරක්ක වැටිලා තියෙනවා. වැටිල්ලක් යාළුවනේ ඉතුරු වෙච්ච එකත් පුදුමයි. කකුල ගිහිල්ලා ගලක් අස්සේ. ඒක මටත් දැනුණා. මේ වේදනාව මටත් දැනුණා. මොකද මං මට ඔහොම වෙලා තියෙනවා. මං හිර වෙලා නෑ කකුල. ඒ වුණාට මං ගල් අස්සේ එහෙම ගිහිල්ලා වතුර ගහලා තියෙනවා. ඉතින් ඒ වේදනාව මට හොඳට දැනුණා. හරිද? හරි. ලාරක්ක යන ගියා. මාවත් සල්ලි වෙලා යනවා. කෑ ගහන්න බප්පා. යා. මොනවා වුණත් ග්‍රැෆික් ක්වොලිටි එක නම් සුපිරි. ඔයාලට පේනවා ඇති රියලිස්ටික් විදියටම තියෙනවා. හරිද? අපි බලමු ගිහිල්ලා කොහොමද පොට වටා පිටාවේ ක්වොලිටි එක කියලා. 2019 ගේම් එකක්. මං හිතන්නේ 2019 ඌ පොට මතක විදියට වැරදුනා නම් සොරි වෙන්න ඕනේ. මේ කට්ටිය හරි එක දාන්න. මං හිතන්නේ 2019 තමයි. අර අපි යන් උඩට කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මට අමතක වුණා කියන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, හැම එකම කරන්න. විශේෂයෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් ඕනේ. මොකද මේ පටන් ගන්න නිසා ඔයාලගේ සබ් එක පට්ට වැදගත්. එතකොට තමයි මට දිගටම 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 ගේම් ප්ලේ ගේන්න හිතෙන්නේ. හරිද? ඒ නිසා අනිවාර්යයෙන්ම කට්ටිය සෙට් වෙලා සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලා කැමති ගේම් තියෙනවා නම් අනම් මනම් දාන්න. ඉතින් අනිවාර්යයෙන්ම පුළුවන් නම් ප්ලේ කරනවා ඈ. පුළුවන් නම් නෙමෙයි කොහොමද ප්ලේ කරන්නේ? එච්චරයි. මං සුපිරිම ගේම් එකක් ප්ලේ කරන්න හිතන් ඉන්නවා මං කියන්නේ. හරිද? ස්පොයිල් කරලා වැඩක් නෑ. ඒක අර ගබාන සර්ප්‍රයිස් එකක් විදිහට දෙන්න. හරි අපි යන්. කඩාගෙන යන උඩට. ඔව් මං සාර්ථක ලෙස උඩට ආවම මට පේනවා. ඔව්. ලාරක්ක හිනා ගිහිල්ලා නැත්තම් පේන විදිය. මං හිතන්නේ ඔය වගේ වෙලාවක හිනා යයි කියලා. ඉතින් ඒ නිසා මේ එහා පැත්තේ ආයුධේ ඔය ආයුධේ Tomb Raider game වල තියෙනවා. ඒකත් මුලින්ම හම්බ වෙනවා. සුපිරි. ටෝක්. හරි. තුවාලේ ගැට ගහගත්තා. මට මං ගොඩක් ආස ගේම් එකක් කිව්වොත් මේ ගේම් එක එකට තියෙනවා. පට්ට ආස ගේම් එක මේක මං. ප්ලේ කරන්න හිතන් හිටපු ගේම් එක. අම්මා 2013 ට වැඩිය මාරම ක්වොලිටි වෙලා තියෙනවා. Jonah, I'm out. Be careful, the way into the site is full of traps. Trinity's not done with it yet. මේ යුද්ධයක් ගිහිල්ලා මේ බලන්න. 6 weeks and still no solid leads on who's leading the local Trinity cell. But I talked to some people in town. මේ ගොස්. There's a VIP coming to the Day of the Dead. මේ ගස් මෙහෙම මාර ක්වොලිටි යාළුවනේ. We should look into it. අපි යන් අපි යන් අපි යන්. මට මේ කන්ට්‍රෝල් ටිකක් තව හුරු වෙන්න ඕනේ යාළුවනේ. මොකද මේ කන්ට්‍රෝල් ටිකක් හුරු වෙන්න වෙයි වගේ මට පේන විදිහට. දන්න විදිහට අපි ගහන යන් දැනට. අපි යන්. ඕ මෙන්න යාළුවෙක්. මම බලු පැටියා ඔයා. ඒ මේක හොඳට ඒ ඉන්න මම මේ ලොකු වැඩක ඉන්නේ සුද්දා. යඩේ දැන් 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 හරි. මූ ගහන්න දෙන්නේ නෑ මට අද මේ ගේම් එක. යන්න. මූත් අද දෙනවා මට ඇවිත්. ආ යන්න යන්න යන්න. හරි. එයා එහෙම තමයි. හරිද? එයා ඇවිල්ලා ඉතින් ඒ කිය නැත්නම් වද දෙනවා. උගේ ආතල් එක ඒක තමයි. හරිද? කමක් නෑ අපි යන්. අම්මා ඒ අර පැත්තෙන් පේනවා මිනිමරු කට්ටක් වගේ මොකක් හරි. මේ ඒ හිතන්නේ ටිකක් දරුණු දෙයක් තියෙන්නේ. කමක් නෑ දරුණු දේවල් වලට ආසයි මම මේ වගේ ගේම් එක. යන්. අම්මා. මේ ටොම් රයිඩර් කතාවල මම පට්ටම ආස අර පුරාණය කියන්නේ අර ඉතිහාසය වගේ අර නිකන් අර Be careful. අර ඒකට මම මොකද්ද මන් දන්නේ නෑ කියන්නේ. ඒ ගතියට මම මාර කැමතියි ඈ. කොරත් යනවා යාළුවනේ ඒ අස්සේ. මෙතන පාරක් තියෙනවද ඈ? තරක් කල දුවන්න බැරි ඉතින්. මේ ආමිකාරයෙකුත් ඉන්නවා මැරලා බං. අම්මා මෙතන මේ මැණිකක් වගේ තියෙනවා. මැණික ගන්නත් දන්නේ තියෙන්නේ. මේක ස්ටෝරි ගේම් එකක්. ඒක මුලින්ම කියනකොට මේක ස්ටෝරි ඉතින් මේක ස්ටෝරිය තමයි බලන්න ඕනේ. එතකොට තමයි මේ කතාව සුපිරියට තේරෙන්නේ. අපි බලමු මේක මොන වගේ කතාවක් ඇසුරින් මේක ඊජිප්තු සීන් එකක් තියෙනවා කියලා මං දන්නවා නයිල් ගඟ එහෙම සීන් එකක්. අපි බලමු මොකද්ද මේ කතාව. Beautiful. Beautiful. ඈ? බෝම්බයක්ද? මොකක් හරි බෝම්බයක්ද කොහෙද අටවලා තියෙනවා යාළුවනේ මං හිතන්නේ. ඉතින් හැම කතාවකම වගේ හතුරෙක් ඉන්නවා. ඒ හතුරා පස්සෙන් එනවා වගේ සීන් එකක් තියෙනවා. අම්මා ජොනතන්. අන්න බඩු මේ ජොනතනුත් කතා සෙට් එකේම ඉන්නවා ටොම් රයිඩර්. I saw that research paid off. Now we know what Trinity is after. Yeah, Trinity. they really didn't want us in here. I'm glad we followed your father's notes. ආ ජොනතන් ලාරාගේ තුවාලේ දැක්කා. I saw where the passage collapsed on you back there. ඒක නෝ කමක් නෑ ජොනතන් ඈත් You want වෙලා me to take a හිටන්. look at that wound? No, I'm fine. ලං වෙන්න බෑ. What is all this? Constellations. This inscription is some sort of riddle. Pink fish. Pink fish. Silver-crowned photo mountain. ටිකක් ගහනවා. There's a date here. But something's off. මොකක් හරි මේ Damage. Puzzle එකක් වගේ එකක් තියෙන්නේ. ලාරක්කා ඒ ගැන Why ටිකක් would Trinity දන්නවා. sabotage this? They usually just destroy everything. No, I think the damage is older. කෑල්ලක් අඩු ඉතින් නැද්ද? හරි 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 දුවන්ට වගේ තියෙන්නේ. මට නිකන් හිතෙනවා දුවන්ට වගේ තියෙන දැන් මට කියලා. හරි හරි මට හිතුණොත් දන්නවනේ. We got to get out of here. දුවපන්. තව ගහ. එන්න ෆොටෝ ගහනවා තව. ඒ අක්කා ජොනතන් ඉන්නකන් හොඳයි. හරි ඔය. ඔය මොකද කියන්නේ? Move! Move! දුවාපන් මූ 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 මූ. ඕ දැක්ක දූ දූ ඉවරයි අන්තිමට. ජොනතන් පස්සේ. කොහොම හරි ඒ පෞරාණික ඉතිහාසය මා ඉදිරියේ බිඳ වැටුණා මං දැක්කා. ඉතින් අපරාධේ. Don't know if you'd be doing much. Jonah. මේ නෑ ඔය වෙනම සීන් එකකට ආවා. Regroup at the cafe. Dr. Dominguez is supposed to be there tonight. Sounds good. I'll try and decipher the riddle, see if the date has anything to do with it. Right. Pink fish, Silver Crown Mountains. I'll look into it. By the way, this cafe is supposed to have really good food. හා මෙන්න තියෙනවා සිටි එකක්. I'm not very hungry. සිටි එකක් වනේ මේක පරණ සිටි එක කියන්නේ මේ මේක මේ මේ සෑහෙන දූපතක ඉන්නේ නෑ මේ. අමුතු සද්දයක් ඇහෙනවා නිකන් නිකන් ලතින් සින්දුවක් වගේ. මේ මොකද මීයොල පාට කරලා? මෙක්සිකෝ. ඒ මෙක්සිකෝ ඉන්නේ ඔයි. අඩේ සින්දුව. ඒක මරු ඈ. ඒක වෙනම ගතියක් තියෙන සොන් සින්දුවක්. චුට්ටක් ගන්න There he is. Anything new on Dr. Dominguez? ආ මේ ඉන්නේ පොර. Not much. මූද මානපුරා. He's leading a few Trinity digs in the area. My father mentioned him in his journal more than once. He's an නෑ, ගහගෙන expert ඉන්නේ. on pre-colonial මේ ruins. ලෝරා ලස්සනයි නේ. Everyone says he's a great guy. Big help to the town. So how's your leg? Jonah, look. The riddle. It's ආ ෆොටෝ ටික directions. ගහගෙන To find the hidden city, go south along the Hidden shore city. until you find the pink fish. හැංගිච්ච I found නගරයක්. something for that. It's pink dolphins found only in the Amazon. It goes on. Then ගොරත්තන. chase the heart of the serpent to the silver-crowned mountain. Look at this. It's the constellation Hydra, the serpent. This star is the heart. It's set in the southwest. So southwest from the Amazon River. Brazil. Amazon River. Peru. Peru. This date from the ruins, see? If you look closely, it is damaged. This number looks like a Maya 13, but what if it's really an 8? With precession, it... What? Precession. The Earth tilts, so over time the stars ලාරක්කා appear scene in එක different places දන්නවා in the ජොනතන්ට horizon. තේරුම් කරලා දෙන්න දන්නවා ඒත් ජොනතන් දන්නේ නෑ. ඒ නිසා අර ටිකක් In the Maya ගැඹුරෙන් calendar, තේරුම් කරලා there's දෙන a scene එකක් තියෙනවා. 2,000 year difference. Back then, the heart of the serpent set directly to the west. So that's why it's in Peru, not Brazil. Trinity has been looking in the wrong place. Exactly. We need to look for the silver crowned mountain in Peru. මාර ඉන්ට්‍රස්ට් There's එකක් more. තියෙයි වගේ. Something about a key. What is Trinity looking for in the hidden city? ඔන්න ඔක තමයි ප්‍රශ්නේ පේනවනේ. Yes. Show me. You heard that too, right? Let's see where he goes. Wait, පන්නන්න hold on. වගේ. Trinity's watching this place. Let's try to blend in. මන් දැන් Trinity's people are armed. I heard they brought in reinforcements. I'll stay out of their way. I want to avoid what happened with the last cell we took down. අම්මට They must know we were at the other site. So much for a night off. සුපිරිම ප්ලේස් එකට Where did Dominguez go? වගේ. He can't be far. He must be in the courtyard somewhere. Yeah. Let's look around. Someone must know something. මං දැන් කොහෙටද යන්න ඕනේ? Hey, Sammy, how's it going? Gracias, Jonah. ආ ජෝනා. අඩේ මියුසික් එක නම් සුපිරි ඈ. අර මෙයාට කතා කරන්න පුළුවන්. Let's keep looking. දැන් හොඳයි කතා කරන්න. Any sign of him? No. Let's keep looking. Look, for my father. For my Maybe I could father. light one for my mother. නෑ, I'm not නෑ, really නෑ, used to Father crowds. නෙවෙයි. You'd rather storm guards or the Deathless? No, this is fine. Jonah, he's at the gate. I see. ආ බඩු මෙතනද? මුව ෆලෝ කරන්න තියෙන්නේ නේ. මං දැන් මේ වටේ යන්න ඕනද? You've certainly made an impression with the locals. I like it here. Good people. Something made you smile earlier when we passed the florist. Here, dahlias. They were my mother's favorite. Quiero pregunté sobre mi hermano, tu tío Pedro. අරු අතනින් යනකන් එන්න ඕනේ මං හිතන්නේ. මේ මේ මොන අයියෝ මේවා මේ. So much color and light. My mother must have loved it here. Colour and light එක සුපිරියටම තියෙනවා ඈ. මට මේකෙන් යන්න බැයිද? ආච්චි කෙනෙක් ඉන්නවා කතා කරලා නේද? This reminds me of when we were following that professor in Egypt. What was his name? You remember damn well it was Barakat. හා අම්මා කන්ට පුළුවන් ද ඔය අපි කමුද? Please, please, try some. It smells delicious. Oh, so now you have time to eat. I'm blending in. දැන් කො? පාරක් යන්න නෑ. හරි. දැන් අපි යන් අර උඩ. ඔතෙන්. අර ඒ සින්දුවක් එහෙම කියලා කොල්ල සැබෑ ඉන්නේ නෑ. නෑ දැන් පුළුවන් නේ ආයෙ බලන්න. Can you believe it? This one was caught drinking the ofrendas. Oh dear. I'm sure I was just as mistreated. ආ අපිට මේගොල්ලොත් එක්ක ටිකක් කතා කරලා ඉන්න තියෙන්නේ යාළුවනේ. අර මොන පොඩ්ඩක් අතින් මිසිං වෙනකම්. මිසිං වුණ ගමන් අපිට තියෙන්නේ මේක පැන ගන්න. Maybe we should light candles for Alex and Ralph. I'd like that. And Jacob too. හරි ඩයල් එක. Good. Be sure I'm not followed. ආ පොර යනවා පොර යනවා පොර යනවා පොර යනවා. මාරයි ආයේ මියුසික් එක නම් වෙනම ආතල් එකක් තියෙන මියුසික් එකක්. හරිද? ඒක නිකන් මෙක්සිකෝ සීන් එකක් තියෙන මෙක්සිකෝ මියුසික් එකක්. Hey fellas, how you doing? Good. You can't come through this way. අරේ දැන් තමා සීන් එක පටන් ගන්න යන්නේ යාළුවනේ. මං ලෑස්ති. වලියද්ද වලියද්ද? හ්ම්. It's not for tourists. You know, Maria. ආ මොනවා හරි කියන ආ හරි. අපිට තියෙන්නේ දැන් මූ කියනවා අහගෙන මූ ටිකක් ෆලෝ කරන්න. ඒ කියන්නේ මූ යන තැන එහෙම අපිට මුලින්ම තියෙන්නේ ඒ වැඩේ වගේ. හරි. මං ලෑස්ති. අපි පටන් ගමු. I can see you guys are busy. I won't waste any more ආ of your time. ජෝනා ගිහිල්ලා කට්ටියගේ අවධානය වෙනස් කරනවා. මට තියෙන්නේ පැනගෙන ෂිප් එකේ මුගේ පස්සේ යන්න. අර most beautiful place එක නම් ආයේ සුපිරි. ආ. Jonah, I'm in. Good. Those මෙතන මේ මිනිස්සු ටිකක් අර මේ Dominguez must suspect something. වඳිනවා. ඒ කියන්නේ මං හිතන්නේ මෙතන සොහොනක් තියෙන්නේ මේගොල්ලොන්ගේ. Excuse me. මේ මැරිච්ච මිනිස්සුන්ව වළලා දින සොහොනක්. ඔයාලට පේනවද මේ? ඒගොල්ලෝ ඉතින් මොකද කරන්නේ? Excuse me. Hello. අපිට යන්න බැයිද? Yes, යන්න sir. බෑ. Even after the fiasco in Brazil. හරි යන්න දෙන්න අර එක එක පන්නන්න No one ඕනේ. questions your leadership of the organization. We've come too far to stop now. Yes, sir. Pardon. They're ready for anything. Thank you. මට යන්න දුන්නානේ. ආ බොඩි. Jonah, Dominguez is not just the leader of the cell. I think he's the leader of Trinity. We need to be careful. මට මෙතනින් යන්න පුළුවන් කියලා මං හිතන්නේ Yeah, I heard you. ආ පුළුවන් පුළුවන් පුළුවන්. මං හිතුවේ එතනින් යන්න බැරි වෙයි කියලා. Sorry, sorry. Disculpe, señorita. Sorry My fault. දැක්කනේ. Cool, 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 brother. මං කොහෙන්ද යන්නේ? අඩේ අරු යයි බං යන්කෝ පය ගහලා යන්කෝ. තාම මට දුවන්න බෑ යාළුවනේ. මොකද මේ තාම මට දුවන්න දීලා නෑ. ඒ නිසා අපිට මෙහෙම තමයි යන්න වෙන්නේ. එන ඉන්ට්‍රස්ට් ලොකු කතාවක් තියෙනවා වගේ මේ මාර ලස්සනයි බං මේ බලහල්ලකෝ මේ. Someone set off the trap at the first site. We think it was Croft. Wait. What's wrong? I want confirmation. ඔයාලා ලාවට දැක්කා අපි ඈ. No more guessing. I'll make sure we get visual පොරෙකුත් ඇහෙනවා ඔය. confirmation. Jonah, they might have noticed me. I'll try the back alley. මේ පැත්තට තමයි යන්න වෙන්නේ යාළුවනේ. Doctor, son muchos de අර sus ඉන්නේ hombres. බඩු. We can never be too safe. You're very gracious. Thank you. We should go. හරි. Muy orgulloso de ti, Jonah. Call එකක්. Yeah, this is Commander Rourke. Dominguez wants confirmation Croft is here. ආ රුවගේ සාගයා. You have the photo. Female, Caucasian, early 20s. ආ You got that? අපිව මාට්ටු වෙලා. Good. They'll find අපි ගැන තමා කියන්නේ. I don't want any. එනවලු කෙල්ලෙක් එනවලු ලෑස්ති වෙලා ඉන්න කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් පොරගේ සැකයක් තියෙනවා. මං කිව්වා අරු ලාවට දැක්කා කියලා එතනදී. පොරත් අවධානයෙන් අපිත් අවධානයෙන් හොඳේ. Hey, get out of my office. Hey! Sorry. Close the මෙන්න door මූ when you scene එක දානවා මට. දෙන්නේ බෝතල් එම්ම තැනක නිකන් අල්ලගෙන. ආ? Don't worry. Go. Don't worry. Go play. ආ මිනිහා ටිකක් හොඳයි වගේ ඈ. Unlike anything we've ever seen. මිනිහා ටිකක් හොඳයිත් වගේ ඔය ඒ වුණාට. To our next phase. If this බොසා නෙමෙයිද දන්නේ. හරි. අපි ආවා යාළුවනේ. අපි ආවා අස්සකට මොකක්ද? Jonah, they've entered the dig මෙන්න site. It's fenced off. There's a guard at the gate. අම්මා මේ I'll find another way in. එක ඉන්න ඔයි I found a බරටම. good spot. I'll watch the perimeter. අපිට මැප් එක හම්බුණා අපිට. අපිට මැප් එක හම්බුණා යාළුවනේ. දැන් දුවන්න පුළුවන්. Double shift. හරි යාළුවනේ. දැන් තමා සීන් එක පටන් ගන්න යන්නේ. හරිද? මට හිතෙනවා මෙතන ඉඳලා වෙනම ගේම් ප්ලේ එකක් ගේන්න. මොකද ඇත්තම කියනවා නම් පොඩි වැස්සකුත් එනවා යාළුවනේ. මට ගොරත් වෙනවා ඇහුණා. ඒ නිසා මං හිතනවා ඊළඟ ගේම් ප්ලේ එකට මෙතන ඉඳලා පටන් ගන්න. හරිද? ඔයාලට පේනවා ඇති දැන් ඉතින් ආය ආයුධ ටික එහෙම හම්බුණා. දැන් ඉතින් භීෂණය විතරයි මෙතන ඉඳලා මං දන්නවා මෙතනින් එහාට භීෂණය විතරයි. පුරාණ ඊජිප්තුව හොයාගෙන අපිට යන්න තියෙන්නේ. හැඟවිච්ච නගරයක් හොයාගෙන අපි මේ චුට්ට ප්ලේ කරලා ඉමු. අපි මේ චුට්ට ප්ලේ කරලා ඉමු යාළුවනේ. හරිද? අපි බලමු මේකේ කොහොමද නිකන් අර ෆයිට් එකක් දෙනකොට තියෙන මේ තියෙන්නේ බඩු ෆයිට් එකක් දෙනකොට කොහොමද තියෙන්නේ කියලා බලමු. අපිට හයිඩ් වෙලා තමයි මෙතන හන්ට් කරන්න තියෙන්නේ. අඩේ! හන්ට් එක අම්මට උඩු හැංගිලා තියෙන්නේ. හැංගිලා හන්ට් කරන්න තියෙන්නේ. පිට දෙන්න එපා, පිට දෙන්න එපා ලාරා. Please, no. Alright, headshot. සුපිරි. හරි. ඔයාලා දකින්න ඇති නිකන් ලාවට කොහොමද මේකේ හන්ට් එකක් එහෙම කරන්න තියෙන්නේ හැංගිලා ගිහිල්ලා වෙනම ගතියක් තියෙන ගේම් එකක්. හරිද? එහෙනම් යාළුවනේ මම මෙතනින් What did they find? Video එක එන්ඩ් කරන්නම්. ඊළඟ එකට ගේන්නම් මෙතන ඉඳලා එහාට. ඉතින් අපි මාරුවෙන් මාරුවට ගේම් ටිකක් ප්ලේ කරමු. ඔයාලා කැමති ගේම් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ප්ලේ කරනවා. හරිද? හරි. එහෙනම් මම අතට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්. කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරක් දාන්නත් අමතක කරන්න එපා.